ඉතින් iBond කියලා පිළිගන්නවා Smart Worldsl එකකින් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් අපි ටික දවසකට පස්සේ තමයි මේ විදිහට ඔය කට්ටියත් එක්ක වීඩියෝ එකකින් සම්බන්ධ වෙන්නේ. ඉතින් අපි කලින් වීඩියෝ වලදී කතා කරගෙන ආවා කොහොමද අපි YouTube එකට වීඩියෝ එකක් හදන්නේ. ඒත් එක්කම කොයි වගේද අපි අපේ production quality එක upgrade කරන්න කියන එක ගැන. ඉතින් අපි අන්තිමටම කතා කරේ කොහොමද අපේ audio එක එහෙම නැත්නම් අපේ voice quality එක වැඩි කරගන්න කියන එක. ඉතින් ඒකට අපි Boya BY-M1 කියන budget mic එක පාවිච්චි කරා. ඉතින් ඒකෙන් හොඳ production quality එකක් ගන්න පුළුවන් වෙනවා ඔය කට්ටියට. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ ඒ වගේම වැදගත් දෙයක්. ඒ තමයි ඔය කට්ටියගේ visual quality එක. ඉතින් අපි අද කතා කරන්න ලෑස්ති වෙන්නේ කොහොමද අපි අපේ වීඩියෝ එකක video quality එක වැඩි කරගන්නේ. ඉතින් මේ video quality එක වැඩි කරගන්න කොහොමද අපි budget lights පාවිච්චි කරන්න කියලා. ඉතින් අද අපි ලෑස්ති වෙන්නේ මෙන්න මේ budget ring light එක unbox කරන්න. ඉතින් ඔකට තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඔකට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක click කරලා subscribe කරන්න. ඒත් එකම bell notification එක click කරොත් මගේ videos ඉක්මනින්ම ඔකට ගාවට ගෙන්න ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් package එක අපි අතර ගත්තට පස්සේ ඔකට මෙන්න මේ විදිහට තමයි front face එක බලා ගන්න පුළුවන්. ඉතින් ring fill light කියලා ගහලා තියෙන ඉස්සරහින්ම ඒත් එක filling light and beauty face කියලාත් ගහලා තිනවා. මේකේ වැදගත්ම දේ තමයි multiple color temperature කියලා ගහලා තිනවා. අපි බලමු මොකක්ද කියලා තියෙන කියලා ඉස්සරහදී. ඉතින් package එකේ වැඩි විස්තරයක් සඳහන් වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට තමයි ඔකට package එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි open කරලා බලමු package එක කොයි වගේද තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට අපිට අපේ light එක එළියට ගන්න පුළුවන්. ඔකට බලා ගන්න පුළුවන් හොඳට bubble wrap වලින් මේක හොඳට package කරලා තිනවා. item එකට damage එකක් වෙන්නේ නැති වෙන්න. ඉතින් අපි මේ box එක අයින් කරගමු. ඊට පස්සේ ඔකට බලා ගන්න පුළුවන් වෙනවා මේක ඇතුලේ තියෙනවා mobile phone hold එකක්. ඉතින් මේක package එකත් එක්ක free හම්බ වෙලා තියෙන්නේ. ඒත් එක්කම අපේ package එකේ main thing එක අපේ light එක මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් light එක ගත්තම ඔකට බලා ගන්න පුළුවන් මේක tripod එකට high වෙන තැන මේ විදිහට තියෙනවා. ඉතින් මේක තනිකර plastic වලින් තමයි හදලා තියෙන්නේ. ඒත් එක්කම අපේ control එකත් එක්ක අපේ wire එක බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේකත් එක්ක අපිට free හම්බෙලා තියෙනවා mobile phone hold එකක්. ඉතින් මේක මේ විදිහට අපිට එළියට ගන්න පුළුවන් මේ hold එක. ඉතින් මේ විදිහට hold එක අරගෙන අපිට පුළුවන් මේක අවශ්‍ය විදිහට නවා ගන්න. ඒත් එක මේ screw එක අපිට පුළුවන් අපේ light එකට මෙන්න මේ ස්ථානෙට high කරගන්න. ඉතින් මේ විදිහට මේක තද වෙන්න හොඳට high කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට අවශ්‍ය ආකාරයකට මේක නවා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක ලයිටින් ඉස්සරහා පැත්තට එන විදිහට තමයි අපි මේක නවා ගන්න ඕනේ. මොකද අපේ හැමතිස්සෙම කැමරාවට පිටිපස්සෙන් තමයි ලයිට් එක තියෙන්න ඕනි. ඉතින් මේක හයි කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔය කට්ටියට බලා ගන්න පුළුවන් වෙන්නේ ලයිට් එකයි මොබයිල් ෆෝන් හෝල්ඩ් එකයි තියෙන විදිහ. ඉතින් මේ විදිහට ප්ලග් කරගත්තට පස්සේ ඔය කට්ටියට බලා ගන්න පුළුවන් අපේ control එක මේ විදිහට තියෙනවා. ඉතින් අපි මේක press කරගත්තම මේ light එක on වෙනවා. ඉතින් ඔකට බලන්න පුළුවන් මේ control එකේ තියෙනවා අපේ color change කරන්න පුළුවන් button එක. ඉතින් මේක press කරලා color change කරගන්න පුළුවන්. ඒත් එක්කම plus minus වලින් අපේ light එකේ brightness අඩු වැඩි කරගන්නත් හැකියාව තියෙනවා. ඉතින් මේකේ manual adjustment 10කින් මේකේ brightness එක වෙනස් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක විශේෂ දෙයක් මේ light එකේ. මොකද අපි record කරන තැන තියෙන light එකට match වෙන විදිහට මේකේ brightness හදා ගන්න පුළුවන් නිසා. ඉතින් මේ වීඩියෝ record කරනකොටත් මම පාවිච්චි කරන්නේ මගේ recording වලට ඔකට මේ unboxing වලදී පෙන්නපු light එක තමයි මේ recording එකටත් මම පාවිච්චි කරලා තින්නේ. ඔකට බලා ගන්න පුළුවන් කොයි වගේ එළියක්ද මේ light එකේ තියෙන්නේ කියලා. ඉතින් මේ light එකට අමතරව මම record කරන දා මගේ කාමරේට එන ලයිට් එක දාලා තියෙනවා. ඉතින් ඔකට මම පෙන්නන්නම් මේ ලයිට් එක ඕෆ් කරොත් කොයි වගේද මේ වීඩියෝ එක තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ලයිට් එක ඕෆ් කරොත් ඔකට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේ ලයිට් එක ආය ඔන් කරනවා. ඉතින් ලයිට් එක ඔන් කරාට පස්සේ ඔකට බලා ගන්න පුළුවන් ලොකු වෙනසක් මේ දෙක අතර තියෙනවා කියලා. ඉතින් ඔකට පුළුවන් මේ වගේ බජට් ලයිට් එකක් පාවිච්චි කරලා ඔකට්ටිගේ වීඩියෝ එකේ ක්වොලිටි එක තවදුරටත් වැඩි කරගන්න. ඉතින් ඔකට පුළුවන් මේ ලයිට් එක මිලදී ගන්න Smart Worldsl store කියන page එකට ගියොත් ගොඩක් අඩු මුදලකට
මේ ලයිට් එක ඔකටට මිලදී ගැනීම හැකියාව තියෙනවා. ඉතින් වෙනද වගේ මේ වීඩියෝ එක බජට් දේවල් ගැන හොයපු ඔයාලට ගොඩක් වැදගත් වෙන්න තියෙයි කියලා හිතනවා. ඉතින් ඔකට පුළුවන් ඔකට කන්ටෙන්ට් ක්වොලිටි එක වැඩි කරගන්න මේ වගේ බජට් ඉක්විප්මන්ට් පාවිච්චි කරලා. ඉතින් ඔකට ටික අදහසුත් අනිවාර්යෙන් පල්ලා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒත් එක්කම තව කෙනෙක්ට බලන්න හොඳයි නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔකට තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා subscribe කරන්න. ඒත් එක්කම bell notification එක ක්ලික් කරොත් මගේ වීඩියෝස් ඉක්මනින්ම ඔකට ටිකවට ගෙන්න ගන්නත් හැකියාව තියෙනවා. එහෙනම් ගිහින් එන්න මේ Smart World SL අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.